channel එකට පිළිගන්නවා. ඉතින් අදත් වෙනදා වගේම පොඩි behind the scene shoot එකකට behind the scene video එකට shoot එක ඔයගොල්ලන්ව අරගෙන ආවේ. අදත් මාත් එක්ක ඉන්න කලින් shoot එකේ හිටපු යාළුවෙක් සංජු ආයිකෝ. ඉතින් මෙයාගේ අද අපේ වෙනත් සිදීම shoot එකක් කරන්න හිතුවා. කලින් එක හොඳ හින්දා theory පාටත් දැන් කරනවා. ඉතින් මම behind the scene videos ටිකක් ගහුවා. අද මම තනියෙන් ඉන්න හින්දා ගොඩක් වෙලාවට මම මේ පැත්තකින් තියලා තමයි videos ගොඩක් වෙලාවට තියෙන්නේ. අනිවාර්යෙන් බලන්න enjoy කරන්න. බලමු මොකද වෙන්නේ කියලා.